ආයුබෝවන් සියලු දෙනාටම මම මේ සිටින්නේ දැන් අනුරාධපුර පූජා නගරයේ වෙසක් පොහොය දින. ඔබ දන්නවා වෙනදාට ඇත්තටම වෙසක් පොහොය කියන්නේ අනුරාධපුරේ බෞද්ධ බැතිමතුන්ගෙන් පිරී ඉදිරී ගියපු නගරයක්. ඉතින් මට වාසනාවට අද අනුරාධපුරේ පැමිණෙන්න සිද්ධ වුණා. ඉතින් මට හිතුණා මේ අනුරාධපුර නගරයේ තියෙන තත්ත්වය ඔබට පෙන්눔 කිරීම සඳහා. ඇත්තටම අනුරාධපුරේ අද පාළුවට ගිහිල්ලා වෙනද නම් මේ පාරවල් වල වාහනයකින් යනවා තියා පයින්වත් යන්න බැරි තරම් සෙනග. අද පවතින කොරෝනා තත්ත්වය නිසා අපිට ඒකට ඉඩක් නැහැ. දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් සමග. අවසාන වෙනකන් මේ වීඩියෝ එක නරඹන්න. මොකද බොහෝ තේරුම් ගැනීමට බොහෝ දේවල් මේ වීඩියෝ එක ඇතුලේ තියෙනවා. ඔබට ඉදිරියෙන් පෙනෙයි අනුරාධපුර නගරයේ යාචකයන් පිරිසකට තරුණයින් පිරිසක් පොහොය දිනේ ආහාර බෙදන ආකාරය. ඇත්තටම මෙවැනි පොහොය දවසක මේ තරුණ පිරිස කරන්නේ උතුම් ක්‍රියාවක්. මම වීඩියෝ කරන අතරතුරේදී අහම්බෙන් තමයි මම එම දර්ශනය දැක්කේ. ඔබට දැන් ඉදිරියෙන් තව සුළු මොහොතකින් ඒ දැක ගන්න පුළුවන් සුදු පාට කැපරතයකින් තරුණ පිරිසක් ආහාර බෙදනවා යාචකයන් සඳහා. ඔබට ඉදිරියෙන් පෙනෙන්නේ එම තරුණ පිරිස ආහාර බෙදන ආකාරය. දැන් පෙනෙන්නේ අනුරාධපුර බස් ස්ටෑන්ඩ් එක ඇතුළට යන ප්‍රදේශය. ඇත්තටම නගරය පාළුවට ගිහිල්ලා තියෙන්නේ. අනුරාධපුර සම්පූර්ණයෙන්ම ප්‍රධාන පාරවල් ටිකේ ගියා. ඔබට බලා ගන්න පුළුවන් කොච්චර ජනගහනයක් සිටපු නගරයක්ද මේ කියා. ඔය ඉදිරියෙන් අපට හමුවන්නේ අනුරාධපුර පොලිස් ස්ථානය කච්චේරිය. වෙනදා මෙම ප්‍රදේශය ජනගහනයෙන් වැඩි පිරිසක් ගැවසෙන ප්‍රදේශයක්. රැඳිලා ඉන්න කියලා වීඩියෝ එකත් සමග ආරාධනා කරනවා. සුබ දවසක්.